ආයිබෝන් යාළුවනේ ඔයාලා සියලු දෙනා මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම වීඩියෝ එකේ ගේන්නේ sublimation machine එක unboxing එක. අපේ ගොඩක් යාළුවෝ sublimation machine එක කිව්වට දන්නේ නැහැ. ඔයාලා ගොඩක් දන්නේ ඔයාලා තෑගි දෙන්න ගන්න tile, mug, ඒ වගේම plate print කරන machine එක. මම වගේම මට තව දෙයක් කියන්න තියෙනවා අද මේ වීඩියෝ එක දිගටම ඔයාලා බලන්න. ඔයාගේ ෆොටෝ එක දාපු මක් තුනක් මම ඔයාලටම දෙන්න ලෑස්ති කරලා තියෙනවා. ඒක දිනා ගන්න විදිය මම වීඩියෝ එකේ අන්තිමට කියන්නම් කොහොමද ඒක ඔයාලා දිනා ගන්න කියලා. ඔයාලා දිගටම බලන්න. අපි යමු වීඩියෝ එකට. අද මම වීඩියෝ එක පටන් ගද්දිම කිව්වා මම ඔයාලට තෑගි තුනක් ලෑස්ති කරලා තියෙනවා කියලා. ඔයාලගේ ෆොටෝ එක print කරපු මක් තුනක් මම දෙන්න ලෑස්ති කරලා තියෙනවා. මම දැන් කියන්න යන්නේ
කොහොමද ඔයාලේ මත් තුන දිනාගන්නේ කියලා. ඔයාලට කරන්න තියෙන පොඩි දෙයක්. ඔයාලා මේ වීඩියෝ එකේ යට කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාලා කමෙන්ට් කරන්න. ඔයාලා මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක share කරන්න. අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.